ආයුබෝවන්. චාරිකා සරණ වැඩසටහනේ තවත් අලුත් නැවුම් වැඩසටහනක් එක තමයි ඔයාලා මේ සම්බන්ධ වෙලා ඉන්නේ. අද අපි ඇවිල්ලා ඉන්නේ හන්තානට. හන්තාන ජාතික තේ කෞතුකාගාරය. Ceylon Tea Museum. ඉතින් අපි බොන රසම රස Ceylon tea එකේ කොහොමද මේ නිෂ්පාදන ක්‍රියාවලිය වෙන්නේ? කර්මාන්තශාලාව දැන් වැඩ කරන්නේ නැහැ. 1925 තමයි මේ හන්තාන තේ කර්මාන්තශාලාව ස්ථාපිත කරලා තියෙන්නේ. ඉතින් අද වෙද්දී කෞතුකාගාරයක් බවට පත් වෙලා. ඉතින් හරි අපූර්ව තොරතුරු රාශියක් මේ තේ කර්මාන්තශාලාවක සිදුවන ක්‍රියාවලිය පිළිබඳව අපි ඔබට තොරතුරු ලබා දෙන්නටයි මෙවර වැඩසටහන. Museum में क्या विस्तार क्या है आधा फिर तक की ना पद्मावीस आयुवन चारिका समय වැඩසටහන අපි ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අපිට කියන්නේ මේ ටී මියුසියම් එකේ ඉතිහාසය මේ මැෂින් එක ක්‍රියාත්මක වුණේ කොහොමද? යාසකට මේ දැනගන්න. මේක 925 ඉඳලා 86 වෙනකන් වැඩ කරපු තේ කර්මාන්තශාලාවක් 2001 තමයි කෞතුකාගාරයක් බවට පත් කරලා තියෙන්නේ. මේ තියෙන මැෂින්ස් එකක්වත් මෙහි තිබුණේම නෙවෙයි ලංකාවේ හැමතැනම ෆැක්ටරි වල එකතුවක් තමයි කෞතුකාගාරය දාලා තියෙන්නේ. මේ තමයි ලංකාවේ පළවෙනි ඩීසල් එන්ජින් එක. මේක කියන හොට් බල්බ් එන්ජින් කියලා. මේකේ මුල අශ්වල 8ක වේගයක් අරගෙන එක අඹවල ටී රෝලක් විතර මේ එන්ජින් එකෙන් වැඩ කරා. ඒක වැඩි දියුණු එකක් තමයි මේක. මේ එන්ජින් එක කියන රස්ටන් හෝම්ස්බි ලික්විඩ් ෆුවල් එන්ජින් කියලා. මේකේ මුල අශ්වල 42ක බලයක් ගන්න. ෆැක්ටරි එක උනානේ අශ්වල 32ක බලයක්. අපි මේ බෙල්ට් එක වලකට කරගෙන ඔක්කොම මැෂින්ස් වැඩ කරනවා. මෙහා පැත්තට වැටෙනවම නවතින මේකේ තාම මුළු ෆැක්ටරි එකම බලය. තාම වැඩ කරනවා මිස් මේවා? මේක නම් වැඩ කරන සත්‍යය. මේක වැඩ කරන සත්‍යය. අපි මේක කියලා දෙන්නේ කොහොමද තේ නිෂ්පාදනය වෙන්නේ කියලා. මේ තමයි ලංකාවේ පළවෙනි ටී රෝලර්. මේක කියන ලිටල් ජයන්ට් ටී රෝලර් කියලා. මැලවුන තේපල දාලා දෙන්නේ දෙපැත්තෙන් තමයි කරකල තියෙන තේපල හැදෙන්නේ. මේක 1980. මේක ඩබල් ඇක්ෂන් රෝලර්. ඩබල් ඇක්ෂන් කියන්නේ මේ සයිඩ් ජැකට් එකයි ප්‍රතිවිරුද්ධවට තමයි කරකෙන්නේ. උඩින් ඉඳලා වෙලගෙන තේපල එන මේ ෂූට් එක දිගේ පහළට මෙතන ඉතින් පැය භාගයක් අඹරන්න ඕනේ. මේවා සිංගල් ඇක්ෂන් රෝලර්. මේ වගේ දාලා දඩුවම් කරන මැනුවන තේපල. පැය භාගයක් අඹරන තේකල රෝල් බ්‍රේකර් එකේ දාලා විනාඩි 10ක් හලනවා. පොඩි කෑලි වෙනවා පැසවීම සඳහා. ලොකු කෑලි වෙනවා නැටවටවක් මිටවස්. අර ග්‍රේඩින් කියනවා ග්‍රේඩින් අන්තිමට. ඔව් මෙතන හලන විතරයි. මෙතන දාලා තියෙන අගල එකක් තුනක් අතර ප්‍රමාණයකට පැය භාගයෙන් වෙන පැය දෙක දක්වා කාලයක්. එතකොට තමයි තේකල වල සුවඳයි වර්ණය ඇති. බ්ලැක් ටී වල විතරයි. ග්‍රීන් ටී, වයිට් ටී ඒවා පැසවීමක් කරන්නේ. මේක තියෙන ට්‍රේස් 6ක්. උඩම ට්‍රේ එකට අතින් දානවා ඉතුරු ට්‍රේස් ඉබේට මාරු වෙලා යනවා. එහා පැත්තේ තමයි උඳුන තියෙන්නේ. උඳුනේ තමයි රස්නේ ඉන්නේ. ලොකු ෆෑන් එකක් තියෙනවා රස්නේ ඇදලා ගන්න. ඒකල තේකල වේලිලා යටට වැටෙනවා. මේක ගොඩක් පරණ. 1988. මේක ලොකු ෆෙල්ටන් එකක්. ඒ කියන්නේ වතුරෙන් ෆෙල්ටන් කියන්නේ වතුරෙන් වැඩ කරන්නේ ෆැක්ටරි වලට පවර් එක ගන්නේ වතුරේ. ඒ කියන්නේ ගොඩක් උඩට දෙන්නේ වතුර පාරේ වේගෙට තමයි මේක කැරකෙන්නේ. ඒක බැලලා තියෙනවා. අර ජල විද්‍යුත් නිෂ්පාදනය කරනවා වගේ තමයි. සමාන එකක් තියෙන්නේ. මෙතන දාන ෆැක්ටරි එකට බෙල්ට් එකක් විතර මැෂින්ස් ඔක්කොම වැඩ කරන්න පුළුවන්. පොඩි දෙයක් සමාන කරලා තියෙන ඩයිනමෝ එකට ඒ කියන්නේ ඉලෙක්ට්‍රිසිටි ඒක ප්‍රාශන 10ක් ගන්න මේක පුළුවන් 40ක් ගන්න. ඒ කියන්නේ වතුරෙන් ඉස්සර ෆැක්ටරි වලට බලය ගන්න. දැන්වත් සමහර ෆැක්ටරි තියෙනවා. ජලයෙන් දුවනවා. ඔව්. එහා පැත්තේ ඩ්‍රයර්ස් වලට රස්නේ යන්නේ මේ උඩුනේ. දාලා තමයි දාන්න ඕනේ. දාලා තමයි මේ ටියුබ්ස් එකක් ස්ටාර්ට් වෙනවා ඒකාකාරී විදිහට එහා පැත්තේ රස්නේ ඇදලා ගන්න ලොකු ෆෑන් එකකට. ඒක තමයි පෙරල වෙලා. අතරම ගත්තොත් වර්ග 20ක් විතර ගෙනවා. නේද?
trading. ඔව්. මේ තියෙන තේක හදපුවාම එන වර්ණය තමයි මේ පැත්තෙන් දාලා තියෙන්නේ. සිල්වර් ටිප්ස්, ගෝල්ඩන් ටිප්ස් කියන්නේ උඩම තියෙන තිරේ විතරයි කඩන්නේ. කඩලි වෙන අතින් රක් කරන මඩ කවන්නේ තමයි දාන්නේ. ඉතරයි process එක. ඒක තමයි ලංකාවේ මිල ඉහළයි. ඒක white tea කියලා යනවා. gunpowder essential කියන්නේ green tea. green tea මම කොහොමද පැසවීමක් කරන්නේ නැහැ. gunpowder tea හදන්නේ Chinese pan heating process එකකින්. essential හදන්නේ Japanese steam process එකකින්. මේ තියෙන ඔක්කොම black tea අන්තිම grade එක තමයි dust number 1 dust කියන්නේ. ඒක කාඩ ගතිය වැඩි. orange peko කියන වර්ග curly ගතියක් තියෙන leaf එක ඒක light tea එකක් කියන්නේ. broken orange peko pannings ගොඩක් ලංකාවේ අපි භාවිත කරනවා. strong tea එකක් ඇටියෙ. මේ හැම තේකක්ම රස එකිනෙකට වෙනස්. අපි පළාත් අනුව ලංකාවේ රස වෙනස්. දැන් අපි නුවර එතකොට නුවර එළියේ හැදෙන එහෙම ඒ පළාත් අනුව seven region tea කියලා කියන්නේ පළාත් හතක ඒ තේ රස එකිනෙකට වෙනස්. කයිමකයි සොයිල් එකයි වෙනස් වෙනකොට රස වෙනස්. නුවර එළියේ දිඹුල ඒ වගේ පළාත් වල තේ හරි රසයි. මිස්තර ඇටතේ රිකිතේ කියන පොඩ්ඩක් විස්තර කරන්න. ඇටතේ කියන්නේ ඇට වගාව සඳහා දානවනේ. ඒ කියන්නේ මුල්ම කාලේ සුද්ධ කාලේ ඇට වලින් තමයි කියනවා. වගාව කරන්නේ. අර වගේ තමයි ධාරි වෙලා අච්චෝකගේ හදලා එකට ඇටේ දාලා නර්සරි එකට දෙනවා. ඊට පස්සේ තමයි ෆීල්ඩ් එකට දාන්නේ. දැන් කරන්නේ රිකිලිතේ අත්ත කපන්නේ වල අවුරුද්දක් නර්සරි එකේ තියෙනවා. ඒක දානවා ෆීල්ඩ් එකට අවුරුදු 3ක් නැත්නම් 4කට පස්සේ තමයි දරුවා ගන්නවා. Garu dosu lagi? Dan kadang-kadang කටිවල මේ ටොප්ස් එකට තමයි යන්නේ දලු මැලවීමට. ඔව්. මැලවන ටේක්ල තමයි මේ ෂූට්ස් දිගේ ඉන්නේ. රෝල් සාමාන්‍යයෙන් මම පැය භාගයක් අඹරනවා. අඹරන ටේක්ල යන රෝල් බ්‍රේකර් එකට විතර විනාඩි 10ක් හදනවා. පොඩි කෑලි යන පැසවීම සඳහා ටේබල් එකේ දානවා. පැය භාගයකට පැය දෙක දක්වා දාලා සුවඳ වන් මේනක එන නිකල්ට. අසන්න ටේක්ල තමයි ඉන්නේ මේ ඩ්‍රයර් එකට. මෙතෙන් තමයි ටේක්ල බේලන්නේ. බේලන ටේක්ල කන්නේ බේලන්නේ චෝටා සිත් එකට. මෙතෙන් තමයි ටේක්ල වර්ග කරන්නේ. වර්ග කරලා අර වගේ බින් වලට දානවා. ඒ වගේ බින්ස් තමයි මේක තියෙන්නේ. පරීක්ෂණයේදී පරීක්ෂණ කරපු පැරදි උපකරණ. ඒකයි. කලව කැලේ තියෙන කලව කැලේ හන්තානෙත් තියෙනවා. ඒ පරීක්ෂණ. මේකත් තමයි ජේම්ස් ටේලර් මියුසියම් කොටස. ජේම්ස් ටේලර් ස්කොට්ලන්ත ජාතිකයෙක් 1867 තමයි ලංකාවට තේ ගෙනලා වගාව පටන් ගන්න තියෙන්නේ ඩුල් කඳුර කියලා වගේ. ඩුල් කඳුර අපි වලට එකපාරක් ඉක්කන් ගියා අපේ චාරිකාව. අක්‍ර 19කින් වගාව පටන් ගන්න තියෙන්නේ. කෝපි වලට පස්සේ නේද? කෝපි වලට පස්සේ. ඉන්දියාවේ ඇසෑම් වලින් තමයි ඇට ගෙනලා වගාව පටන් ගන්න තියෙන්නේ ජේම්ස් ටේලර්. මේ පාවිච්චි කරලා තමයි මේක කොටසේ තියෙන්නේ. අවුරුදු 17න් තමයි ජේම්ස් ටේලර් ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. අවුරුදු 57න් තමයි නැති වෙලා තියෙන්නේ. ඒ හින්දා මහයියාව කනත්තට උස්සගෙන ආවා කියලා. ඔව් ඒක පරිදෙලා. ඔව්. මේක නේ යාගේ හැබැයි උස්ස. හැබැයි උස්සද ඔය? අම්මා සෑම සම්දි. 1.9ක් 6.4ක්. හැබැයි පාර්තියේ එක සිද්ධ මේ ජේම්ස් ටේලර්. මේ තමයි ලංකාවේ පරණම තෙපැකට. 944. තාමත් ඇතුලේ තේ තියෙනවා. පරණම තේ පැකට් එක ගොම බලන්න. තාමත් ඇතුලේ තේ තියෙනවා. තේ තියෙනවා.
කරනවානේ. කඩ්ඩි වල මේවට තමයි ගෙල්ල දාන්නේ. ඔව් සාමාන්‍ය ජනෙල් අරලා ඒ හුලඟ භාවිත කරනවා. වැස්ස වගේ දවස් වල මේ ජනෙල් වල එක ජනෙලයක් කරලා ලොකු විදුලි ෆෑන්ස් දෙකක් තියෙනවා. දෙපැත්තෙන් පොඩි දෙකක් තියෙනවා. මේ හතරෙන් එන හුලඟ තමයි ඇදලා ගන්නේ. ගල් නැලෙන්නේ. hari අපූර්ව නකල්ස් කඳු පන්තිය ඕනස් ගිරිය කඳු පන්තිය වෙන කියවන්න තේගෙන තමයි තියෙන්නේ. ගෝන පිටිස් තියෙන්නේ ගෝන පිටිස් මේ ලංකාවේ ලොකුම තේ ගහ ගෝන පිටිස් ස්ටේට් එකේ කඳ පොළ එලා ගියම් බලන්න. ලංකාවේ ඇයි 40ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ ෂොප් එකේ. යන්නේ නැවුම් තේක රස විඳින්න පුළුවන්. ඉතින් ඔයාලා මියුසියම් එකට ආවොත් සුපිරි. ini ada dosi museum එක ගැන ගොඩක් විස්තර අපිට කියලා දුන්නා අපේ පත්ම මිස් චාරිකා සරණ වැඩසටහනේ අපි මිස්ටර් ලිහිම් සුකම් දෙනවා. ඒ වගේම විසිටර්ස්ලා ගොඩක් ඇවිල්ලා මේ මියුසියම් එක ඉස්සරහට ගොඩක් සංවර්ධනය වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.